බැම සුදු හම්බු කුරුල්ලා නොහොත් සරල ප්‍රීනියා. පහත රට තැනි තලා බිම් වල සිට මධ්‍යම කඳුකරයේ පහළ කඳු පන්තියේ දක්වා ලඳු කැලෑ, කුඹුරු සහ වගුරු බිම් ආශ්‍රිතව ජීවත් වන සුලභව දැකිය හැකි දේශීය පක්ෂියෙකි. සාපේක්ෂව වියළි කලාපයේ වඩාත් සුලභය. බැම සුදු හම්බු කුරුල්ලන් තනිව හෝ ජෝඩු වශයෙන් දවසේ වැඩි කාලයක් තණකොළ පඳුරු අතර එහෙ මෙහෙ පනිමින් ඔවුන්ගේ ප්‍රධාන ආහාරය වන කෘමීන් ගොදුරු කරගන්නා ආකාරය දැකගත හැකිය. බොහෝ විට වසර පුරාම පාහේ අභිජනනයේ යෙදෙන හම්බු කුරුල්ලා ගැඹුරු කෝප්පයක ආකාර කූඩුවක පරඬැල් වලින් තණකොළ පඳුරක් හෝ මිටි පඳුරක් මත පොළොව මතුපිට හෝ බොහෝ විට වගුරු බිමක නම් ජලය මතුපිට සිට අඩියක් හෝ අඩි 3ක් පමණ උඩින් තනන කූඩුවක බිත්තර 3 සිට 5 දක්වා අතර ප්‍රමාණයක් දමා අභිජනනයේ.